කොහොමද යාළුවනේ? අද අපි කතා කරනවා අලුත් පාඩමක්, කෙටි පාඩමක්, Natural Disasters and Destructions කියලා. ස්වභාවික ව්‍යසනයන් හා විනාශයන්. එතන natural කියන්නේ ස්වභාවික, disasters කියන්නේ ව්‍යසනයන්. එතන ස්වභාවික ව්‍යසනයන් හා destroy කියන්නේ විනාශ කරන, ඒකෙන් හැදෙන destructions කියලා. එතන විනාශයන්. Natural disasters and destructions. ස්වභාවික ව්‍යසනයන් හා විනාශයන්. ඒ මාතෘකාව යටතේ number 1 earthquake, භූමිකම්පාව. Earthquake, භූමිකම්පාව. Number 2 landslide, නාය යෑම. Landslide, නා යෑම. Number 3 tsunami. Tsunami කියන්නේ මුහුද ගොඩ ගැලීම. සුනාමි මුහුද ගොඩ ගැලීම. Number 4 volcanic eruption, ගිනි කඳු පිපිරීම. Volcanic eruption, ගිනි කඳු පිපිරීම. Number 5 tornado. Tornado කියන්නේ ප්‍රචණ්ඩ සුළි සුළඟ, නැත්තම් ප්‍රචණ්ඩ කුණාටු කියන්නත් පුළුවන්. Number 6 flood, ගම් වතුර. Flood, ගම් වතුර. Number 7 wildfire, නැත්තම් අපි ඒකට forest fire කියලත් කතා කරනවා. වනගිනි, ලැව්ගිනි වගේ කතා කරන්නත් පුළුවන්. Forest fire. Number 8 hurricane, සැඩ කුණාටුව. Hurricane කියන්නේ සැඩ කුණාටුවට. Number 9 extreme heat, අධි උෂ්ණත්වය. ඒ කියන්නේ වැඩිම උෂ්ණත්වය. Extreme heat. Number 10 storm, කුණාටුව. Storm, කුණාටුව. Number 11 dust storm, දූවිලි කුණාටුව. Dust storm, දූවිලි කුණාටුව. Number 12 soil erosion, පසු ඛාදනය. Soil erosion, පසු ඛාදනය. Number 13 cyclone, සුළි සුළඟ. Cyclone, සුළි සුළඟ. Number 14 drought, නියඟය. Drought, නියඟය. Number 15 mine collapse, පතල් කඩා වැටීම. Mine collapse, පතල් කඩා වැටීම. Number 16 thunderbolt, අකුණු ගැසීම. Thunderbolt, අකුණු ගැසීම. Number 17 rolling stone, ගල් පෙරළීම. Rolling stones, ගල් පෙරළීම. Number 18 lightning, විදුලි කෙටීම. Lightning, විදුලි කෙටීම. Number 19 destructions, විනාශය. Destructions, විනාශය. Number 20 land subsidence, පොළව ගිලා බැසීම. Land subsidence, පොළව කඩා වැටීම. එකපාරම වගේ පොළව කඩා වැටෙනවා, ගිලා බසිනවා පාරවල් වගේ. Okay, there are 20 main words in the world. It is called natural disasters and destructions. Okay, I think you can learn something watching my videos. If you have feedback, please send me. හරි, එහෙනම් අපි ප්‍රතිචාර බලාපොරොත්තු වෙනවා අපේ වීඩියෝස් බලන සහෝදර සහෝදරියන්ගෙන්, දූලා පුතාලාගෙන්. එවන්න ඔයාලට අවශ්‍ය පාඩම් තියෙනවා නම් අපි හදලා ඉදිරියට දානවා. Okay, I am Supintha Abeykoon from Galgamuwa. Thank you for watching my videos. මම මගේ පළමු ගුරුතුමා වන ගම්පහ කලගෙඩිහේනේ පතිරාජ් සර්වත්, දෙවන ගුරුතුමා ගල්ගමුවේ ප්‍රියශාන්ත සර්වත්.. නුවර බ්‍රිටිෂ් කවුන්සිල්හි මට ඉංග්‍රීසි පාඨමාලාව කෙරූ එම ගුරුතුමාවත් මතක් කර සිටිනවා..